මේ තාපසවරුන් 500 දෙනා උදෙසා කුටි 500ක් තනා මේ වස්සාර මාසයේහි ඉතාමත් දැහැමින් සෙමින් යුතුව ශ්‍රද්ධාවෙන් යුතුව මම තාපසවරුන් වහන්සේලාට ඔබ වහන්සේලා රැක බලා ගන්නා. ඒ ආරාධනාව පිළිගත් ප්‍රධාන තාපසතුමා ඇතුළු අනෙකුත් තාපසවරු රජතුමා තනා දුන් කුටි 500 තුළ භාවනා යෝගීව වැඩවෙසෙන ආකාරය මේ පළවෙනි කොටුව දැක බලා ගැනීමේ. හදමින් සෑයක් උයනේ දුන්න තනා කුටි 500ක්. රජ උයනේ සිව් මසක්ම උන්නා කිසව සමග රජු යුතුකම දන්නා. තාපස වරුන්ට ඔබ දන් දුන්නා එම කුසලය රජු වෙත පන්නා. හාර මාසයක් පුරා රජතුමා කරනු ලබන මේ වෙසක් තොරණ තව දින 4ක් අද දින හැරුණකොට තව දින 4ක් පුරාවට පවත්වන බව සංවිධායක මණ්ඩලය අප වෙත දැනුම් දී සිටිනවා. ඒ වගේම මෙම තොරණ පිහිටි භූමියෙන් දකුණු පසට දෙවසක් පහන් කූඩු කිහිපයක්, ඒ වගේම යන්ත්‍රානුසාරයෙන් ක්‍රියාත්මක වන.